මේ වෙනකොට ලෝකේ ඉන්න හැම කෙනෙක්ම වගේ තමන්ටම කියලා Gmail එකක් use කරනවා. ඉතින් මෙන්න මේ විදිහට Gmail එකක් අපි use කරන්න ගත්තට පස්සේ අපිට හම්බ වෙනවා Google ආයතනයේ විසින් GB 15ක free storage එකක් Google ආයතනයේ servers වල. ඉතින් මෙන්න මේ servers වලට අපිට හැකියාව තියෙනවා අපේ images, videos, voice records, ඒ වගේම audio files, ඒ වගේම chat history, ඒ වගේම අපේ WhatsApp backup එක මේ වගේ ගොඩාක් දේවල් අපිට හැකියාව තියෙනවා මේ cloud storage එකට අප්ලෝඩ් කරලා ලෝකේ ඕනම තැනක ඉඳන් තමන්ගේ ඊමේල් එක හරහා මේ දේවල් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මේ වෙනකොට මේ මුළු ලෝකෙම එකම විශ්ව ගම්මානයක් බවට පත් වෙලා තියෙන්නේ. මොකද අපිට එක තැනකින් අප්ලෝඩ් කරන දෙයක් තප්පර කීපයක් ඇතුළත තමන් ගාවට ගෙන්න ගන්න ෆැසිලිටි එක මේ වෙනකොට ලෝකේ ඉන්න ගොඩක් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා අපිට සර්විස් එකක් විදිහට දීලා තියෙනවා. ඒ වගේම ඒවා ඊටමත් රීසනබල් ප්‍රයිසස් වලට විකිනනවත් අපිට මේ වෙනකොට බලා ගන්න හැකියාව තියෙනවා. හැබැයි මේ වගේ cloud storage එකක් පාවිච්චි කරනකොට එහෙමත් නැත්නම් මේ cloud storage එක මිලදී ගන්නකොට අපි මොන වගේ දේවල් ගැනද ටිකක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලගේ ෆොටෝස්, වීඩියෝස් මේ වගේ Google Drive එකක එහෙමත් නැත්නම් private server එකක store කරලා තියෙනකොට ඒක සම්බන්ධයෙන් අපි දැනගන්න ඕන දේවල් මොනවද? පිළිපදින්න ඕන කරුණු මොනවද? මේ වගේ දෙයක් නැති වෙන්න තියෙන ඉඩ තියෙනවද? එහෙමත් නැත්නම් හැක් වෙන්න හැකියාව තියෙනවද? මේ වගේ ගොඩක් දේවල් ඔයාලට ප්‍රශ්න විදිහට මේ වෙනකොට ඔළුවේ තියෙනවා කියලා මම දන්නවා. ඉතින් ඒ හින්දාම තමයි අද මම මේ වීඩියෝ එක මේ විදිහට නිර්මාණය කරන්න හිතුවේ. ඉතින් වීඩියෝ එක අපි ඉස්සරහට යමු. ඊට කලින් අනිවාර්යයෙන් පහළ තියෙන රතුපාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා notification all කියන option එකට දාලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම notification එක විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි social media මතක් කරලා ගිහලා follow කරන්න. Facebook එක තියෙනවා, Instagram එක තියෙනවා, ඒ වගේම TikTok එකක් තියෙනවා. TikTok එකෙත් මම මේ වගේ වීඩියෝස් short videos නිර්මාණය කරලා දානවා. ඒවත් ඔයාලට බලන්න හැකියාව තියෙනවා. එහෙනම් ඇඩ් එක ඉවරයි. follow කරපු නැති කට්ටිය follow කරන්න, subscribe කරපු නැති කට්ටිය subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු Google storage ඒ වගේම private servers මේවා ගුලක්ද එහෙමත් නැත්නම් මේවා මිලදී ගන්නකොට අපි සැලකිලිමත් වෙන්න ඕන ප්‍රධානම කරුණු මොනවද කියලා. ඔයාලා දන්නවා මේ වෙනකොට Google එකේ තියෙනවා Google One කියලා platform එකක්, ඒ වගේම facility එකක්. මේක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ දත්ත ගබඩා කරලා තියාගන්න, backup එකක් තියාගන්න, ඔයාලට external storages මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඇත්තටම storages මිලදී ගන්න ගියාට පස්සේ රුපියල් 315 ඉඳන් ඔයාලට storages මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේවා මාසිකව සහ අවුරුද්දකට බිල් කරන්නත් හැකියාව තියෙනවා. මෙතනදී ඔයාලා යම්කිසි පැකේජ් එකක් මිලදී ගන්නකොට ඔයාලා ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි ඔයාලගේ ඊමේල් එක. මේ ඊමේල් එක ඇත්තටම හොඳ පාස්වර්ඩ් එකක් තියෙන ගොඩක් ආරක්ෂාකාරී ඊමේල් එකක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ ෆැසිලිටි එක මිලදී ගත්තට පස්සේ මේ ඊමේල් එක හදිස්සියෙන් හරි නැති වුණොත් ඔයාලට මේ ෆැසිලිටි එකත් ලබා ගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ කාඩ් එකෙන් මේ මුදල කැපෙන එකත් නතර කරන්න බැරි වෙනවා. එහෙම නතර කරන්න ඕනේ නම් ඔයාලට කාඩ් එක වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ වගේ සර්විස් එකක් ඔයාලගේ Gmail එකට මිලදී ගන්නකොට ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. මොකද Gmail එකේ ආරක්ෂාව ඔයාලා අනිවාර්යයෙන්ම තහවුරු කරගන්න ඕනේ. ඔයාලගේ මේ ෆැසිලිටි එකේ ආරක්ෂාව තහවුරු කරගන්න කලින්. ඒ වගේම තමයි මම ගොඩක් දැකලා තියෙනවා මේ වගේ සර්විසස් එහෙමත් නැත්නම් මෙන්න මේ Google One හරහා ලබා දෙන සර්විසස් ගොඩක් කට්ටිය ඉතාමත් විශාල වශයෙන් මිලදී අරගෙන ඒවා තවත් කට්ටියට ඉතාමත් සුළු මුදලකට ගොඩක් ෂෙයා කරලා දෙනවා. ඉතින් ඇත්තටම ඔයාලට Facebook එකේ එහෙම බලා ගන්න පුළුවන් Google Storages, Google Drive facilities රුපියල් 500ට රුපියල් 1000ට මෙච්චර GB ප්‍රමාණයක්. මෙන්න මේ වගේ ගොඩාක් දැන්වින් අපිට මේ වෙනකොට Facebook එක ඇතුලේ බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේක ගැන නොදන්න කට්ටිය මේගොල්ලන්ගෙන් මේවා මිලදී ගන්නත් උත්සාහ කරනවා. හැබැයි මම නම් ඇත්තටම රෙකමන්ඩ් කරන්නේ මේ වගේ ෆැසිලිටි එකක් මිලදී ගන්නකොට ඔයාගේම ඊමේල් එකට, ඒ කියන්නේ ඔයාගේ අනන්‍යතාවය තහවුරු කරන්න පුළුවන් ඊමේල් එකකට ඔයාලගේ බැංක් කාඩ් එකක් යූස් කරලා මේ වගේ දේවල් මිලදී ගන්න. එහෙමත් නැත්නම් එහෙම නැතුව තර්ඩ් පාර්ටි කෙනෙක්ගෙන් මේ වගේ සර්විස් එකක් ඔයාලගේ account එකට shareable විදිහට ලබා ගන්න උත්සාහ කරන්න එපා. ඒක සමහර වෙලාවට රිස්කි දෙයක් වෙන්න ඉඩ තියෙනවා. හැබැයි අපිට හරියටම කියන්න බෑ ඒක රිස්ක් එකක්මයි කියලා. ඒ වගේ දෙයක් නොකර ඉන්න පුළුවන් නම් ඔයාලට ගොඩක්ම හොඳයි. මොකද මේ වගේ සර්විස් එකක් මේගොල්ලෝ සපයලා දෙන්නේ, එහෙමත් නැත්නම් මේ වගේ සර්විස් එකක් මේගොල්ලෝ සෙල් කරන්නේ ඔයාලගේ දත්ත ටික ආරක්ෂා කරගන්න වගේම ඒගොල්ලන්ගේ සේල් එක වැඩි කරගන්නත් කියන අර පරමාර්ථ දෙකම මුල් කරගෙන තමයි ඒගොල්ලෝ මේ ෆැසිලිටි එක අපිට සපයලා තියෙන්නේ. එතකොට අපේ දත්ත ආරක්ෂා කරගන්න නම් අපිට කාගේවත් ස්ටෝරේජ් එක මේවා සේව් කරලා බෑ. මේක අපේ
සේම් ස්ටෝරේජ් එකක සේව් කරන්න ඕනේ. ඉතින් ඒ හින්දා shareable විදිහට ලබා ගන්න accounts වල එහෙමත් නැත්නම් shareable විදිහට ලබා ගන්න spaces වල එහෙමත් නැත්නම් storages වල Google Drive storages වල මේවා සේව් කරන්න එහෙමත් නැත්නම් ඔයාලගේ sensitive details store කරලා තියාගන්න උත්සාහ කරන්න එපා. මේකට ඔයාලටම කියලා drive එකක් මිලදී ගන්න. ඒ වගේම තමයි මේ වගේ දෙයකට ඉතාමත් සුළු මුදලක් තමයි වැය වෙන්නේ. සාමාන්‍යයෙන් GB 100ක වගේ ප්‍රමාණයක් ඔයාලට මිලදී ගන්න ඕන නම් ඔයාලට රුපියල් 300ක වගේ මුදලක් ගෙවන්න තමයි සිද්ධ වෙන්නේ. ඒක සාමාන්‍යයෙන් අවුරුද්දකට ඔයාලා බිල් කරලා ගන්න ඕන නම් රුපියල් 3145ක වගේ මුදලක් තමයි වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට GB 200, ඒ වගේම 1TB, ඒ වගේම GB 500 මට තියෙනවද කියලා මතක නැහැ. ඒ වගේම 2TB දක්වා මේක මේ වෙනකොට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම 2TB plan එක මිලදී අරගෙන තියෙන කෙනෙක්ට ඔයාලට 5TB 10TB මේ වගේ මිලදී ගන්න facilities උත් මේගොල්ලෝ සපයලා තියෙනවා. ඉතින් මේවා ඉතාමත් ලොකු මුදලක් වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් GB 100ක් විතර ස්ටෝරේජ් එක රුපියල් 345කට වගේ මාසික මුදලකට ලබා ගන්න. ඒ වගේම තමයි මේක මිලදී ගත්තට පස්සේ අපි මොනවද සැලකිලිමත් වෙන්නේ? මම කලින් කිව්වා වගේම අපි සැලකිලිමත් වෙන්න ඕනේ අපේ Gmail එකේ ආරක්ෂාව, ඒ වගේම අපේ account එකේ ආරක්ෂාව ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම හොඳට මතක හිටින password එකක් දාලා මේක protect කරලා තියාගන්නත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ subscription එක අලුත් වෙනකොට මේ subscription එක අලුත් වෙන සති දෙකකට කලින් හෝ සතියකට කලින් ඔයාලට ඊමේල් එකක් යවනවා මේ සිස්ටම් එක විසින් මෙන්න මෙච්චරක මුදලක් ඔයාලගේ account එකේ තැන්පත් කරලා තියන්න. මේක මෙන්න මේ දිනට ඔයාගේ account එකෙන් deduct වෙනවා. ඒ වගේම ඒක deduct වෙලා Google ආයතනයට transfer වෙනවා කියලා. එතකොට හදිස්සියෙන් හරි ඒ දිනේ වෙනකොට ඔයාලට රුපියල් 300 400ක් ඔයාලගේ account එකේ තියාගන්න බැරි වුණොත් එහෙම ඒගොල්ලෝ ඉදිරි සතිය ඇතුළත 3 පාරක් try කරනවා. මට මතක විදිහට 3 පාරක් හෝ කීප වාරයක් try කරනවා මේක මුදල ලබා ගන්න. එහෙම ලබා ගන්න බැරි වුණොත් එහෙම මේගොල්ලෝ මේ සේවාව අත්හිටවල දානවා. ඔයාලට නැවත මුදල් ගෙවීමකට පස්සේ තමයි මේ සේවාව නැවත මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට අපිට මේකේ data වලට මොන වගේ හානියක් වෙනවද එහෙමත් නැත්නම් මේ data නැති වෙනවද කියන එක ගැන අපිට හරියටම කියන්න බෑ. මොකද මට ඒ වගේ experience එකක් නැති හින්දා මම හැම මාසෙම හරියට payment එක කරලා මගේ storage එක මම තියාගෙන ඉන්නවා. ඉතින් ඒ හින්දා මේකේ හදිසියෙන් හරි payment එකක් කරන්න delay වුණොත් එහෙම මේකට මොන වගේ තත්ත්වයක් උදා වෙනවද කියන එක ගැන මට හරිය idea එකක් නැහැ. ඔයාලට හැකියාව තියෙනවා Google search කරලා බලන්න. එහෙම වුණොත් එහෙම තමන්ගේ data වලට මොන වගේ දෙයක්ද වෙන්නේ. එහෙමත් නැත්නම් මේකේ බෑකප් එකක් ඔය හරි ඉතුරු වෙලා තියෙනවද මෙන්න මේ වගේ දේවල් ටිකක් පොඩ්ඩක් සර්ච් කරලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ subscription එක cancel කරන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ඔක්කොම ෆයිල් ටික ඔයාලගේ local storage එකකට download කරගන්න. local folder එකකට එහෙමත් නැත්නම් ඔයාලගේ PC එකට download කරගන්න. download කරගෙන ඔයාලට හැකියාව තියෙනවා මේ subscription එක cancel කරලා දාන්න. ඉතින් මම හිතනවා සාමාන්‍යයෙන් රුපියල් 300කට GB 100ක විතර storage එකක් Google ආයතනයෙන් ලබා ගන්න පුළුවන් කියන්නේ මේක ඉතාමත් reasonable price එකක් ශ්‍රී ලංකාවට කියලා. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා මේක ඇත්තටම උගුලක් කියලා. මේක සමහර වෙලාවට උගුලක් තමයි. මොකද අපිට සිද්ධ වෙනවා හැම මාසෙම මේකට පේමන්ට් එක කරන්න. ඒ වගේම අපි ගන්න සර්විස් එකට තමයි අපි මේගොල්ලෝ අපෙන් පේමන්ට් එක ලබා ගන්න. ඒ වගේම අපිට මේ පේමන්ට් එක ගෙවන්න බැයි නම් මේ සර්විස් එක මේ තවදුරටත් අපිට අවශ්‍ය නැත්තම් අපිට හැකියාව තියෙනවා මේ සබ්ස්ක්‍රිප්ෂන් එක කැන්සල් කරලා දාන්න. ඉතින් ඒ හින්දා අන්න ඒ දේ ගැනත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. Google Drive එක මිලදී ගන්න කලින් ඔයාලා හිතලා බලන්න මේ වගේ මුදලක් ඔයාලට හැම මාසෙම ගෙවන්න සිද්ධ වෙනවා. ගෙව්වේ නැති වුණොත් මෙන්න මේ වගේ දෙයක් වෙනවා. ඔයාලගේ data lost වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි හදිස්සියෙන් හරි Gmail එක නැති වුණොත් එහෙම ඔයාලට bank card එක පවා මාරු කරන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් ඒ හින්දා ඒ දේවල් ටික මතක තියාගන්න. Google Drive එකක් මිලදී ගන්නකොට අඩුම ස්ටෝරේජ් එකෙන් මිලදී අරගෙන ටික ටික improve කරගන්න. මොකද ඔයාලට එකපාර 1TB ස්ටෝරේජ් එකක් අවශ්‍ය නැති වෙයි. ඉතින් ඒ හින්දා මුලින්ම 100GB ගන්න, 200GB ගන්න, 500GB ගන්න, 1TB, 2TB, 5TB මේ විදිහට ලස්සනට ඔයාලට යන්න පුළුවන්. එතකොට ඔයාලට ගෙවන්න තියෙන මුදලත් ටිකෙන් ටික තමයි වැඩි වෙන්නේ. මොකද ඔයාලා GB 100ක් ගත්තා කියලා ඊළඟ මාසේ තව TB එකක් ගත්තොත් එහෙම ඒ TB එකටයි GB 100යි දෙකටම ගෙවන්න ඕනේ නැහැ. ගෙවන්න ඕනේ අර TB එකට විතරයි. ඉතින් ඒ හින්දා ඒකත් මතක තියාගන්න. ඒ වගේම පේමන්ට් එකක් කරනකොට ඔයාලගේ foreign payments accept කරන බැංක් එකක කාඩ් එකකින් පේමන්ට් එක කරන්න මතක තියාගන්න. මොකද සමහර වෙලාවට සමහර බැංක් මේ වගේ payments accept කරන්නේ නැති වෙන වෙලාවල් තියෙනවා මේ ඩොලර් ක්‍රයිසිස් එකකින් හින්දා. ඉතින් ඒ හින්දා කමර්ෂල් බැංක් එකක කාඩ් එකක් නම් කිසිම ගැටලුවක් නැතුව අපිට පේමන්ට් එක කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඒකත් මතක තියාගන්න. Google Drive කියන්නේ යම් තාක් දුරකට 150ක උගුලක්, ඒ වගේම 150ක සර්විස් එකක්. ඉතින් මේක ගැන මොකද හිතන්නේ? ඔයාලා මේ වෙනකොටත් Google ලගේ මේ Google One කියන platform එකේ තියෙන සර්විස් එකක් මිලදී අරගෙන තියනවාද? මේක ගැන ඔයාලගේ experience එක කොහොමද? මේ වගේ share කරලා තියෙන දේවල් ඔයාලා අරගෙන තියනවාද?
අන්න ඒ දේවල් ගැන අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? මේ වගේ දෙයක් කතා කරපු එක ඔයාලට වටිනවද? අන්න ඒ දේත් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි social media. අනිවාර්යයෙන්ම පහල තියෙන රොස්පොට් subscribe button එක click කරන්න. click කරලා ඊට හැපෙන තියෙන notification bell icon එක click කරන්න. ඒ වගේම notification all දාලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එක විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි social media Facebook, Instagram, TikTok ෆලෝ කරන්න, ඒවගේම ලයික් කරන්න. මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම